සාදරයෙන් පිළිගන්නවා ඔයාලා හැමෝම නිවුස් ලංකා ඒජන්සි YouTube channel එකෙන් එන අලුත්ම අලුත් වීඩියෝ එක තමයි ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ යාළුවනේ. ඉතින් යාළුවනේ අපේ YouTube channel එකට තාමත් අලුත් කෙනෙක් නම් රතු පාට subscribe button press කරලා bell icon එකත් ඔන් කරලා තියාගන්න. එතකොට අපි අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ගාවට නොටිෆිකේෂන් මාර්ගයෙන් එන්න ගන්න පුළුවන්. ඒ නිසා අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා bell icon එකත් ඔන් කරලා තියාගන්න යාළුවනේ. ඉතින් යාළුවා ඔයාලට අද අරන් ඇවිල්ලා තියෙන්නේ අස්වැසුම ජූනි මාස මුදල් ඔයාලගේ බැංකුවට වැටිලාද කොහොමද ලබා ගන්නේ පිළිබඳ විස්තර තමයි මේ වීඩියෝ එකෙන් අරන් ඇවිල්ලා තියෙන්නේ. ඒ නිසා වීඩියෝ එක පොඩ්ඩක් හරි ස්කිප් කරන්නේ නැතුව අවසන් වෙනකන් රැඳෙන්න කියලා ඔයාලගෙන් ආදරෙන් ඉල්ලනවා. එහෙනම් යාළුවනේ අපි වැඩි කතා නැතුව යමු අද වීඩියෝ එකට. හරි ඉතින් යාළුවනේ වීඩියෝ එකට යන්න කලින් මතක් කරන් තියෙනවා ඔයාලා අපේ WhatsApp group එකට තාම join වෙලා නැත්නම් වීඩියෝ එක කමෙන්ට් සෙක්ෂන් එකේ පින් කරලා ඇති WhatsApp group link වගයක්. අනිවාර්යයෙන් මේ ගෲප් වලට ජොයින් වෙලා ඉන්න. එහෙම වුණොත් ඔයාලට අලුතෙන් එන වීඩියෝ එතනින් දැනගන්න පුළුවන්. වගේම අලුත්ම නිවුස් එතනින් දැනගන්න පුළුවන්. ඒ නිසා අනිවාර්යයෙන්ම WhatsApp group වලට ජොයින් වෙන්න ඉන්න කියලා ඔයාලගෙන් ආදරෙන් ඉල්ලනවා. එහෙනම් යාළුවනේ අපි වැඩි කතා නැතුව යමු අද වීඩියෝ එකට. හරි ඉතින් ඔයාලට සුබම සුබ ආරංචියක් තමයි අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ මාසේ ජූනි මාසේ අස්වැසුම් මුදල් ඔන්න අද දිනේ ඉඳන් බැංකුගත වෙලා කියලා නිවේදනය කරලා තියෙනවා. ඉතින් අස්වැසුම් නිලධාරීන් තමයි මේ කියලා තියෙන රජය විසින් තමයි දැනුවත් කරලා තියෙන්නේ. ඉතින් ගොඩක් අයට දැනටමත් බැංකුවට වැටිලා තියෙන අස්වැසුම් මුදල්. ඉතින් ගොඩක් අය මට මැසේජ් දාලත් කිව්වා මගෙත් බැංකුවට වැටුණා කියලා. ඉතින් ඔයාලට මැසේජ් එකක් ඇවිල්ලා දී බැංකුවට වැටිලා නම් අනිවාර්යයෙන්ම වැලට් සේවාව සක්‍රිය කරලා තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම කලබල වෙන්න හැම කෙනෙක්ම, මොකද අද විතරක් නෙමෙයි බැංකුවට දාන්න, හෙට අනිත් දිනයන්ෙදී හැම කෙනෙක්ටම ලැබුණ නැති අයටත් අස්වැසුම් මුදල් ලැබෙයි. ඉතින් ලැබුණ අය කලබල වෙන මහජන BOC RDB ඔන්න ඔය බැංකු වලට දැනටම වැටිලා ඇති. ඒ නිසා ඔයාලට පුළුවන් බැංකුවට ගිහිල්ලා බලන්න ඔයාලගේ මුදලුත් වැටිලා කියලා. ඉතින් අද යන්නේ නැතුව මං කියන්නේ හෙට හෝ අනිද්දා දිනේ යන්න. මොකද අද දිනේ ගොඩාක් අස්වැසුම ගන්න අය පෝලිං වල ඉන්න නිසා ඔයාලට රස්තියාදු වෙන්න වෙන්නේ. ඒ නිසා හෙට හෝ අනිද්දා ගිහිල්ලා ඔයාලට පුළුවන් ඔයාලගේ අස්වැසුම් මුදල් ඔයාලගේ බැංකු ගිණුමෙන් ගන්න. ඔන්න මං අස්වැසුම් මුදල් වැටුණ ගමන් ඔයාලට වීඩියෝ එකක් ගෙනාවා. එහෙම වුණොත් අපිත් එක්ක දිගටම එකතු වෙලා හිටියොත් ලබන මාස කවද්ද වැටෙන්නේ, ඒ වගේම අස්වැසුම සම්බන්ධ තියෙන ගැටලු සියලුම ප්‍රශ්න නිරාකරණය කරගන්න පුළුවන්. ඒ නිසා අනිවාර්යයෙන්ම අපේ YouTube channel එක subscribe කරලා bell icon එක ඔන් කරලා තියාගන්න. ඒ වගේම අනිවාර්යෙන් ගැටලු තියෙන අනිවාර්යයෙන්ම කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, ඔයාලගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. එහෙනම් යාළුවෝ අපි තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනකන් ඔයාලට සුබ සුබ දවසක් යාළුවෝ.